ඔබ මේ එකතු වෙලා ඉන්නේ KTV YouTube channel එකත් එක්ක. ඩියටස්ට එරෙහි තරඟය අතර තුර තුන්නිරියාව ක්‍රීඩක චාමික කරුණාරත්න ආබාධයට ලක් වුණා. ඒ නුවණදි ප්‍රනාන්දු ලබා දුන් උඩපන්දුවක් රැක ගැනීමට යාමේදී එහිදී පන්දුව ඔහුගේ අතින් ගිලිහි මුහුණේ ගැටි කටතුවාල වුණා. ඉන්පසුව මද වේලාවක් ඔහු ක්‍රීඩාංගණයේ රැඳී සිටියත් පසුව ක්‍රීඩාංගණයෙන් ඉවත් වුණා. මේ වන විට චාමිකගේ දත් 4කට පමණ හානි සිදු වී තිබෙනවා. දත් කිහිපයක් සම්පූර්ණයෙන්ම ගැලවී ගිහින්. පසුව චාමික ගිලන් රථයකින් හම්බන්තොට රෝහලට ගෙන ගියා. මේ වන විට ඔහුව ගාල්ල කරාපිටිය රෝහලට මාරු කර යවා ඇති බව අපිට දැනගන්න ලැබෙනවා. එහිදී ඔහුට හදිසි සැත්කමක් කිරීමට නියමිතයි. චාමිකගේ දත් කිහිපයක්ම ගැලවී යාම නිසා තත්ත්වය උග්‍ර අතර හැරී තිබෙනවා. මේ ගැන වැඩිදුර විස්තර ලැබුණු සැනින් අරන් එන්න අප සූදානම්. සබ්ස්ක්‍රයිබ් කරලා තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔබට ජය.